Good morning ළමයි. ඔන්න අද ඕගොල්ලන්ට ගොඩාක් වැදගත් පාඩමක්. ඒ කියන්නේ දේශපාලන විද්‍යාවේ ඕගොල්ලන්ට එන අනිවාර්ය ප්‍රශ්නයක්. තමයි මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අධ්‍යයනය කරන්න තමයි අපි මේ යන්නේ. මේ පාඩම වැදගත් වෙන්නේ පොලිටිකල් සයන්ස් කරන ඕගොල්ලන්ට වගේම පුතේ O level ඉතිහාසය විෂයට මේ අතීතය කියන්නේ ප්‍රධානය කළ අනුක්‍රම ව්‍යවස්ථා ගැන ප්‍රශ්න තියෙනවා. එතකොට ඒ දරුවන්ටත් මේ වීඩියෝ එක වැදගත් වෙනවා. ඒ වගේම පුතේ පුරවැසි අධ්‍යාපනය කියන එක O level ඒ විෂයටත් මේ අනුක්‍රම ව්‍යවස්ථා කියන මාතෘකාවෙන් ප්‍රශ්න ටිකක් තියෙනවා. අපි බලමු ඕගොල්ලන්ගේ මට්ටමෙන් මේ හැම දරුවන්ටම සෑම සියලු දරුවන්ටම මේක කොහොමද වැදගත් වෙන්නේ කියලා මම කතා කරනවා පුතේ දේශපාලන විද්‍යාව තුළ ඔගොල්ලන්ට යන විෂය කරුණු වලට අමතරව මම අද ඔයාට මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව එහෙම නැත්නම් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා නීතිය තුළ ප්‍රදානය කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා 6 මෙන්ම දේශීය සම්භව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා දෙක ගැනත් සාරාංශයක් විදිහට ඔයගොල්ලන්ට ප්‍රශ්න එන විදිහට කතා කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි බලමු ඉස්සල්ලාම මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් කියන්නේ මොකක්ද කියලා. රජයක් පාලනය කරන මූලික මූලධර්ම සමූහය තමයි පුතේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් කියන්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හැදිලා තියෙන්නේ ආයතන 3ක් සම්බන්ධ වෙලා. මේක හොතට ඔළුවට දාගන්න පුතේ ආය මේ විෂය මේ පාඩම මේ පාඩම ආය පාඩම් කරන්න ඕනේ. මම මේ කියන විදිහට මේක පිළිවෙලට ඩොට් එකට ඔයා මතක තියාගන්න. එතනින් ඔයාලට මේ පාඩම ආය කිරිගහට මෝල් ගහෙන් යනවා වගේ මතක හිටිනවා. අපි බලමු අනුක්‍රම ව්‍යවස්ථාව හැදිලා තියෙන ආයතන 3. පළවෙනි ආයතනයේ පුතේ ව්‍යවස්ථා දායක. අපි කියනවා ලෙගියුලේටර් කියලා. නැත්නම් ලෙගියුලේටර් පවර් කියලා කියනවා. ලෙජිස්ලේටර් පවර් කියලා කියනවා. ළඟට ව්‍යවස්ථා දායකය නීති සෑදීමේ බලය ක්‍රියාවේ යෙදව. ලංකාවේ එතකොට ව්‍යවස්ථා දායකයේ විදියට වර්තමානයේ කටයුතු කරන්නේ අර දියවන්නාව මැද්ද තියෙන අපේ පාර්ලිමේන්තුව. එතකොට මේ පාර්ලිමේන්තුව තුළ සිද්ධ කරන්න පුතේ නීති සැකසීම එහෙම නැත්නම් නීති සෑදීම කියන ක්‍රියා රෙගියුලේටර් පවර්. ඊළඟ එක විධායකය. ඊළඟ ආයතනයේ විධායකය එක්සෙකියුටිව් නීති ක්‍රියාත්මක කිරීමේ බලය එක්සෙකියුටිව් පවර් කියලා කියනවා. එතකොට විධායකයේ අද ලංකාවේ ක්‍රියාත්මක වෙන්නේ ජනාධිපතිතුමා වටේ. එතකොට විධායකයේ ප්‍රධානියා කවුද? ජනාධිපතිතුමා. ඊළඟට අධිකරණය ඊළඟ ආයතනය ජුඩිකලි. එතකොට නීතියක් කඩ වුණාද නැද්ද කියලා හොයලා බලලා එයාට දඬුවම් දීමේ බලය හෙවත් නීතිය පසඳ ලැබීමේ බලය නැත්නම් ජුඩිකල් පවර් එක තියෙන්නේ අධිකරණ. ලංකාවේ ව්‍යවස්ථාදායකය පාර්ලිමේන්තුව මූලික කරගෙන ක්‍රියාත්මක වෙන. ලංකාවේ විධායකයේ කොටස් 3කින් සමන්විතයි. විධායකය කොටස් 3කින් සමන්විත වෙනවා. එක තමයි ජනාධිපති. දෙක අමාත්‍ය මණ්ඩලය හෙවත් කැබිනට් මණ්ඩලය. 3 රාජ්‍ය සේවක. පුතේ මේ ජනාධිපති අමාත්‍ය මණ්ඩලයයි කියන්නේ දේශපාලන විධායකය. දේශපාලන විධායකය. එතකොට පුතේ මේ රාජ්‍ය සේවය කියන්නේ ස්ථීර විධායකය. ජනාධිපති සහ අමාත්‍ය මණ්ඩලය කියන දේශපාලන විධායකය පුතේ අවුරුදු 5න් 5ට වෙනස් වෙනවා. වෙනස් වෙන්න පුළුවන්. හැබැයි පුතේ මේ රාජ්‍ය සේවය කියන එක ස්ථීර විධායකයක්. මේක කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. හැබැයි පුතේ මේ ස්ථීර විධායක එහෙම නැත්නම් රාජ්‍ය සේවයට තමන්ගේ අභිමතය පරිදි කටයුතු කරන්න බැහැ. දේශපාලන විධායකයන් ලැබෙන අනමත තමයි ක්‍රියාත්මක වෙන්නේ. ළඟට අධිකරණයේ පුතේ මේ ව්‍යවස්ථාදායකය සහ විධායකය කියන ආයතන දෙකෙන් කිසිම බලපෑමක් නැතුව ස්වාධීනව කටයුතු කරන්න ඕන. අපි ඕගොල්ලන්ට මේ ටික අදාළ නැහැ. හැබැයි ඕගොල්ලන්ගේ දැනුවත් වීම පිණිස අපි ලංකාවේ අධිකරණ පද්ධතිය පිළිබඳ
පොඩි හැදෑරීමක්. ඒ කියන්නේ පොඩියට මම මේක කියනවා. ඔයාලා ඔළුවට දාගන්න. මේක ඔයාලගේ සිලබස් එකට අයිති නැහැ. අධිකරණය 9ක් තියෙනවා ලංකාවේ. මේ බලය අතින් අවරෝහණ පිළිවෙලට මම දක්වලා තියෙන්නේ. ගරු ශ්‍රේෂ්ඨාධිකරණය තමයි පුතේ ලංකාවේ ඉහළම අධිකරණය. කොළඹ පිහිටලා තියෙන්නේ. ලංකාවේ අවසානාත්මක අභියාචන උසාවිය. එතකොට මේකේ ප්‍රධානියා පුතේ චීෆ් ජස්ටිස් තමයි අගවිනිසුරු. අගවිනිසුරු. අගවිනිසුරුත් එක්කලා විනිසුරන් 17 දෙනෙක් ඉන්නවා ගරු ශ්‍රේෂ්ඨාධිකරණ. ඊළඟ අධිකරණය ගරු අභියාචනාධිකරණය. කොළඹ පිහිටලා තියෙන්නේ. මෙහි ප්‍රධානයක් ගරු අභියාචනාධිකරණ සභාපති විනිසුරුතුමා. සභාපති විනිසුරුත් එක්කලා විනිසුරන් 20ක් ඉන්නවා. පළාත් බද මහාධිකරණය මේක හැදුනේ පුතේ 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය මගින් 1987 දී බිහි කළේ. ළඟට සිවිල් අභියාචන මහාධිකරණය දිසාධිකරණයේ විභාග කරන සිවිල් නඩුවල අභියාචනා විභාග කරන උසාවිය තමයි මේ සිවිල් අභියාචන මහාධිකරණය කියලා කියන්නේ. දිසාධිකරණයේ තීන්දුවකින් ඔයාට සෑහීමකට පත්වෙන්න බැයි නම් ඔයාට පුළුවන් සිවිල් අභියාචන මහාධිකරණයට ඇපෑලක්. එහෙම නැත්නම් ඇපිල් එකක් ඉදිරිපත් කරන්න. ඊළඟ අධිකරණයේ පුතේ කමාර්ෂල් හයිකෝට් කියලා කියන වාංච මහාධිකරණය කොළඹ පමණයි පිටලා තියෙන්නේ. මහාධිකරණේ බරපතල අපරාධ නඩු අසනු ලබ. මරණීය දණ්ඩනය ලබා දෙන උසාවිය තමයි හයිකෝට් කියන්නේ. දිසාධිකරණය දිස්ත්‍රික් කෝට් ඉඩම් සහ පවුල් කාරණා පිළිබඳව බොහෝමයක් සිවිල් නඩු විභාග කරන්නේ මේ දිස්ත්‍රික් කෝට් එහෙම නැත්නම් දිසාධිකරණය තුල. මහේස්ත්‍රාත් අධිකරණය මැජිස්ට්‍රේට් කෝට් සුළු අපරාධ නඩු බොහෝමයක් විභාග කරනවා. බහුලව ව්‍යාප්තව පවතින ලංකාවේ සෑම නගරකම මේ මැජිස්ට්‍රේට් කෝට් එකක් එහෙම නැත්නම් මහේස්ත්‍රාත් අධිකරණයක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා. ළඟ ලංකාවේ 15ම අධිකරණය මොකද්ද? ප්‍රයිමරි කෝට් එක ප්‍රාථමික අධිකරණය. ප්‍රායෝගිකව දක්නට ලැබෙන්නේ නැහැ. මෙහි බලතලත් මහේස්ත්‍රාත් අධිකරණය තුලින් තමයි ක්‍රියාවේ යොදවන්නේ. ව්‍යවස්ථාදායකයේ ප්‍රධානියා වන්නේ පුතේ ගරු කතානායකතුමා. ඒ කියන්නේ පාර්ලිමේන්තුවේ ප්‍රධානියා ගරු කතානායකතුමා. විධායකය නැමැති ආයතනයේ ප්‍රධානියා වන්නේ ජනාධිපතිතුමා. අධිකරණ නැමැති ආයතනයේ ප්‍රධානියා තමයි ගරු අගවිනිසුරු. ලංකාවේ අද ඉන්නේ 48 වන අගවිනිසුරුතුමිය නිරූපා මුර්දු ප්‍රනාන්දු අගවිනිසුරුතුමිය. ජනාධිපති කියන්නේ කවුද? රජයේ ප්‍රධානියා, අමාත්‍ය මණ්ඩලයේ ප්‍රධානියා, ආණ්ඩුවේ ප්‍රධානියා සහ සන්නද්ධ සේවාවන්හි සේනාධි නායකයා කියලා අපි ජනාධිපතිව හඳුන්වනවා. ඒ කියන්නේ ජනාධිපතිට ලංකාවේ කරන්න බැරි දෙයක් නැහැ. ජනාධිපතිට ලංකාව තුල කරන්න බැරි දෙයක් නැහැ. ජනාධිපති මූලික ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තමයි අපේ රටේ දැනට ක්‍රියාත්මක වෙන්නේ. හරි. අපි දැන් යමු ඕගොල්ලන්ගේ පාඩමට වැදගත් කරුණු ටිකට. ප්‍රධානය කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා. පුතේ ප්‍රධානය කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා 6ක් තියෙනවා ලංකාවේ. ඒකෙන් පුතේ අපි ඉස්සල්ලා බලමු ප්‍රධානය කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් කියන්නේ මොකක්ද? පුතේ ප්‍රධානය කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් කියන්නේ යම්කිසි ප්‍රබල රාජ්‍යයක් විසින් ඔවුන්ගේ යටත් විජිතේ තියෙන රටකට එයාලගේ අනසක ක්‍රියාත්මක කරන්න. එහෙම නැත්නම් එයාලගේ නීතිය ක්‍රියාත්මක කරන්න ලබා දෙන නීති පද්ධතියක්. දැන් උදාහරණයක් විදිහට මේ 1833 කෝල්බුක් කැමරන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගත්තාම පුතේ මේක අපේ රටට එන්නේ බ්‍රිතාන්‍ය හරහා. බ්‍රිතාන්‍යයන් අපේ රට ආක්‍රමණය කරලා අපේ රට අල්ලගත්තට පස්සේ බ්‍රිතාන්‍ය පාලනය අපේ රට තුලට ගෙන මේ මූලික අරමුණෙන් තමයි මේ 1833 කෝල්බුක් කැමරන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ලංකාවට හඳුන්වලා දෙන්නේ. ඒ කියන්නේ ප්‍රධානය කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් කියන්නේ ඒ කියන්නේ බලය අතින් ඉහළ රාජ්‍යයක්. එහෙම නැත්නම් යුද්ධයක් හෝ මොකක් හරි හේතුවකින් තවත් පොඩි රටක් ආක්‍රමණය කරනවා ලොකු රටක්. ආක්‍රමණය කරලා අර පොඩි රට අල්ලගත්තට පස්සේ ඒ රට තුල තමන්ගේ අනසක ක්‍රියාත්මක කරන්න ලබා දෙන නීති සමූහයක් තමයි මේ ප්‍රධානය කළ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක්.
අපි පළවෙනි මාතෘකාවට යමු 1833 කෝල්බුක් කැමරන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. අනිවාර්ය රාජකාරී ක්‍රමය අහෝසි කරන මේ තුලින් රජයේ වෙළඳ ඒකාධිකාරය අහෝසි කරන ආණ්ඩුකාරවරයාට තිබුණ පුළුල් බලයක් තිබුණා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව එන්න කලින්. ඒ බලතල සියල්ල යම්තාක් තුරකට අඩු කරනවා. බලතල නැති කරේ නැහැ. බලතල යම්තාක් තුරකට අඩු කර. ආණ්ඩුකාරවරයාගේ සහයට ව්‍යවස්ථාදායක සහ විදායක සභා පිටතොට ලංකාවේ මුලින්ම ව්‍යවස්ථාදායක සභාවක් සහ විදායක සභාවක් පිහිටවන්නේ 1833 කෝල්බුක් කැමරන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින්. නමුත් මේ ආයතන දෙකේම ප්‍රධානිය වුණේ ආණ්ඩුකාරවර. ඉංග්‍රීසි අධ්‍යාපන ක්‍රමය හඳුන්වා දෙමින් ඉදිරියට පවත්වාගෙන යාමට යෝජනා කරනවා. මේ වන විට ලංකාවේ අධ්‍යාපන ක්‍රමයක කියන්නේ විධිමත් අධ්‍යාපන ක්‍රමයක් තිබුණේ නැහැ. කුල ભેද වංශ ભેද මත ඉහළ කුලවල ඉන්න දරුවෝ ඉගෙන ගත්තා. පල්ලෙහැ කුලවල දරුවෝ ඉගෙන ගත්තේ නැහැ. ඒ විදිහට බෙදීමක් එක්කලා තමයි ලංකාවේ අධ්‍යාපන රටාව ගියේ. ඒ අධ්‍යාපන රටාවට යම් වෙනසක් කරනවා මේ 1833 කෝල්බුක් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින් ඉංග්‍රීසි අධ්‍යාපන ක්‍රමය හඳුන්වලා දෙනවා. එමගින් කොළඹ රාජකීය විද්‍යාලය ආරම්භ කරනවා 1835 දී කොළඹ ඇකඩමි කියන නමින්. සිවිල් සේවය ප්‍රතිසංවිධානය වෙනවා. වාර්ගික වශයෙන් නියෝජනයන් හඳුන්වලා දෙනවා. අපි බලමු පුතේ මේ වාර්ගික වශයෙන් නියෝජනයන් හඳුන්වලා දුන්නේ කොහොමද කියලා. මේ වන විට ව්‍යවස්ථාදායක සභාවට 1833 ව්‍යවස්ථාදායක සභාවට නිලලත් 9 දෙනෙක් සහ නිල නොලත් 6 දෙනෙක් ආණ්ඩුකාරවරයා විසින් තමයි පත් කරන්නේ. මේ නිල නොලත් 6 දෙනා පත් වෙන්නේ මෙන්න මේ විදිහට. 3 දෙනෙක් වාණිජ සහ වැවිලි හා වාණිජ ප්‍රජාව නියෝජනය කරන යුරෝපිකය. පහත රට සිංහල එක්කෙනයි බර්ගර් එක්කෙනෙක් සහ දෙමළ එක්කෙනෙක් වශයෙන් නම් කර. 1800 වන තෙක්ම ව්‍යවස්ථාදායක සභාවට අන පනත් ඉදිරිපත් කිරීමේ බලය ලැබුණු එකම තැනැත්තා මේ ආණ්ඩුකාරවරය. 1860න් පසු මූල්‍ය නොවන අන පනත් ඉදිරිපත් කිරීමේ ව්‍යවස්ථාදායක සභාවේ සිසු සාමාජිකයන්ටද ලැබුණ මේ අයිති. ව්‍යවස්ථාදායක සභාවේ නිලලත් 9ක් සහ නිල නොලත් 6ක් පත් කරන ලබන්නේ ආණ්ඩුකාරවරයා විසින්. පරිපාලන පද්ධතියේ වෙනස්කම් කැන ඉදිරිපත් කරන්න විලියම් හෝල්බෘක් විසින්. නීතිය හා අධිකරණ පද්ධතිය ගැන වෙනස්කම් ඉදිරිපත් කරේ චාල්ස් කැමරන් විසින්. උඩරට පහතරට පාලන ව්‍යුහ ඒකාබද්ධ කර ඒකීය පාලනයක් ස්ථාපිත කරන. උඩරටයි පහතරටයි පාලනය කරේ වෙනම වෙනමනේ. හැබැයි මේ බ්‍රිතාන්‍යයේ පාලනය යටතේ 1833 දී උඩරට ගිවිසුම අත්සන් කරාට පස්සේ ලංකාව සම්පූර්ණයෙන්ම සුද්දගේ අනසකට යටත්. බ්‍රිතාන්‍ය අනසකට යටත් වෙනවා. පස්සේ උඩරට සහ පහතරට ඒකාබද්ධ කරලා ඒකීය පාලනයක් ස්ථාපිත කර. ද්‍රව්‍ය වලින් බදු ගෙවීමේ ක්‍රමය වෙනුවට මුදලින් බදු ගෙවීමේ ක්‍රමයක් ස්ථාපිත කරනවා. මේ වන විට ලංකාවේ බදු ගෙවීම සිද්ධ කරේ ඉඩම් වලින් දේපල වලින් වගේම ධාන්‍ය වලින් වගේ ද්‍රව්‍ය දේවල් වලින්. හැබැයි ඒ ක්‍රමය අහෝසි කරලා මුදලින් බදු ගෙවීමේ ක්‍රමය ස්ථාපිත කරනවා 1833 කෝල්බෘක් ප්‍රතිසංස්කරණ මගින්. ඊළඟ අනුමාතෘකාව 1910 ක්‍රුමැකලම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. 1910 ක්‍රුමැකලම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණ සඳහා දිගින් දිගට යෝජනා ඉදිරිපත් වෙන. 1910 ක්‍රුමැකලම් ප්‍රතිසංස්කරණ තුළින් ව්‍යවස්ථාදායක සභාව ප්‍රතිසංයුක්ත කරන. ඒ අනුව ව්‍යවස්ථාදායක සභාව 21ක් දක්වා වැඩි වුණා. නිල ලත් 11ක් සහ නිල නොලත් 10ක්. නිල ලත් 10 වාර්ගික පදනම මත බෙදුණා. නිල නොලත් 10න් 4ක් නාගරික යුරෝපියන් එක්කෙනෙක්, ග්‍රාමීය යුරෝපියන් එක්කෙනෙක් සහ බර්ගර් එක්කෙනෙක්, යුරෝපා ක්‍රමයට උගත් ලාංකිකයන් එක්කෙනෙක් සහ ඉතිරි 6 දෙනා උඩරට සිංහල එක්කෙනයි, මුස්ලිම් එක්කෙනයි, පහතරට සිංහල දෙන්නෙක් සහ දෙමළ දෙන්නෙක් වශයෙන් බෙදෙනවා. ලැබුණු වැදගත්ම දායාදය වෙන්න පුතේ සීමිත ඡන්ද බලය ලැබුණ 1910 ක්‍රුමැකලම් තුළ. ලංකාවට ප්‍රථම වරට ඡන්ද බලයක් ලැබුණේ මෙම අනුක්‍රම ව්‍යවස්ථාව මගින්.
මේ සීමිත ඡන්ද බලය යටතේ ප්‍රථම ඡන්දය පැවැත්වෙනවා 1911 වර්ෂයේදී. මේ 1911 මහමැතිවරණ යුරෝපා ක්‍රමයට උගත් ලාංකිකයා ලෙස තේරීපත් වන්නේ නීතිඥ පොන්නම්බලම් රාමනාදන් මැතිතුමා. ඔහු තමා ලංකාවේ ප්‍රථම මන්ත්‍රීවරයා. ප්‍රථම වාරයට යටත් විජිතයෙන් නියෝජිතයෙකු ඡන්දයෙන් පත් කර ගැනීම වාර්තාවක් බවට පත් වුණා. සීමිත ඡන්ද බලය යටතේ තමයි මේ පත් කිරීම සිද්ධ වෙන්නේ. ඔබ කෝල්බුක් වෙතට ගොස් බැලුවොත් තිබෙන ව්‍යවස්ථාදායක සභාව මෙහි තිබෙනවා. අපි බලමු පුතේ සීමිත ඡන්ද බලය කියන්නේ මොකක්ද කියලා. වයස අවුරුදු 21කට වැඩි වෙන්න. ඉංග්‍රීසි කනිෂ්ඨ විභාගය සමත් සහ දේපල හෝ ආදායම් ඇති පිරිමියට පමණක් ඡන්ද බලය ලැබුණා. මෙය 104ක් කියන චූටි ප්‍රතිශතයක්. පුතේ මේ ඉංග්‍රීසි කනිෂ්ඨ විභාගය කියන්නේ අපි කතා කරා 1833 කෝල්බුක් කැමරන් අනුක්‍රම ව්‍යවස්ථාව මගින් 1835 දී කොළඹ ඇකඩමි පටන් ගන්නවා. ඒ කියන්නේ කොළඹ රාජකීය විද්‍යාලය ආරම්භ වුණාට පස්සේ මේ ඉංග්‍රීසි භාෂාව අධ්‍යයනය පටන් ගන්නවා. එහිදී තියෙන මේ කනිෂ්ඨ විභාගය කියන එක සමත් වෙන්නත් ඕන. දේපල හෝ ආදායම. ඒ කියන්නේ Tamanට ඉඩකඩම් දේපල තියෙන්න ඕනේ. එහෙම නැත්නම් යම්කිසි වෘත්තියක් තියෙනවා, වෘත්තියෙන් ආදායමක් තියෙනවා. ඒ වගේම පිරිමි අයට පමණයි මේ සීමිත ඡන්ද බලය